ඔන්න අද අපි හදපු චිකන් බිරියානි එකේ රස බලන්නයි මම හදන්නේ. හරිම රසයි. ඔයාලත් ගෙදරදී මේ විදිහට ප්‍රෙෂර් කුකර් එකේ චිකන් බිරියානි හදන්න. Welcome to my Cooking with Nilu YouTube channel. අද අපි හදන්න යන්නේ chicken biryani. අපි බලමු මුලින්ම මොනවද කරන්න කියලා. මම අරන් තියනවා මුලින්ම මසාලා එක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය ටික ප්‍රමාණවල් ඔයගොල්ලන්ට දාලා තියෙනවා. කුරුඳු, කරාබු නැටි, කරදබුංගු, මහදුරු, සූදුරු, සාදික්කා. දැන් මේ ටික මම බ්ලෙන්ඩ් කරගන්නයි යන්නේ. දැන් මම හදන්නේ මේ වගේ ලොකු භාජනයක් අරගෙන බිරියානි එකට අවශ්‍ය චිකන් ටික සීසන් කරගන්නයි. මම ඒකට මුලින්ම දාගන්නවා ලුණු ටික, කහ කුඩු ටික, මිරිස් කුඩු ටික. මේවට අවශ්‍ය ප්‍රමාණයෙන් මම දාලා තියෙනවා. ඉඟුරු සුදු ලුණු දෙකම හොඳට මිශ්‍රණයක් හදාගෙන ඒකෙනුත් ටිකක් දාගන්නවා. අපි අර හදාගත්ත මසාලා එක තියෙනවනේ ඒකෙනුත් ටිකක් මන් දාගන්නවා. ඒක හොඳ සුවඳක් තියෙනවා. ඊට පස්සේ මිංචි කොළ ටික, ඒ වගේම කොත්තමල්ලි කොළ, ඒ වගේම යෝගට් කප් එකක්. මේ ටික හොඳට කලවම් කරගන්නවා. ඒ වගේම ඔකට දෙහිංශ ටිකක් දාගන්නවා. ඒකත් හොඳට කලවම් කරලා මම මෙතන අරන් තියෙනවා චිකන් ටිකක් ලොකු කෑලි. ඒ ටික මේකට දාගන්න. දාලා හොඳට කලවම් කරගන්නවා. හොඳට මේ චිකන් වල අපි හදපු මිශ්‍රණය ගෑවෙනකම් හොඳට අතින් කලවම් කරන්න. මම මේක පොඩි භාජනයකට දාගෙන පැයක් සීසන් වෙන්න තියෙනවා පියන වහලා. මම මෙතන අරන් තියෙන බාස්මති හාල් කප් 3ක් මම හොඳට හොදලා අරගෙන තියෙන්නේ. මම මේක පැය භාගයක් වතුර කප් 2ක් දාලා පෙඟෙන්න තියෙනවා. මේ විදිහට වතුර කප් 2ක් දාලා පැය භාගයක් පෙඟෙන්න තියන්න. දැන් මම ප්‍රෙෂර් කුකර් එක ලිපේ තියාගෙන තියෙනවා. ඒක රත් වෙනකොට මම ඒකට බටර් මේස හැඳි 3ක් දාගන්නවා. ඒකටම මම තෙල් මේස හැඳි 4ක් දාගන්නවා. බටර් ටික හොඳට දිය වෙනකොට මම ඒකට කුරුඳු, සාදික්ක කුඩු ටික,
කරාබු නැති හරද මුංගුත් තියෙනවා. මේ ටික දාලා හොඳට කලවම් කරගන්න. මේකටම මම දාගන්නවා බීලුණු කප් එකක්. ඒකේ අවු මිරිස් කරල් දෙකකුත් තියෙනවා කපාගෙන. මම බීලුණු ටික golden brown වෙනකන් තියාගන්නවා. දැන් මම මේකට අපි සීසන් වෙන්න තිබ්බ චිකන් ටික දාගන්නවා. මේ විදිහට හොඳට කලවම් කරලා මම මේක පියනකින් වහලා විනාඩි 7ක් විතර තියෙනවා. හැබැයි උඹලා ප්‍රෙෂර් කුකර් එකේ පියනෙන් වහන්න එපා. සාමාන්‍ය පියනකින් වහන්න. දැන් මේ විදිහට මම විනාඩි 7කට පස්සේ පියන ඇරලා හොඳට චිකන් ටික කලවම් කරනවා. මම මේකට පෙඟෙන්න තියාගත්ත බාස්මති හාල් ටික දාගන්නවා. දාලා හොඳට කලවම් කරනවා. දැන් මම මේකට වතුර කප් 3ක් දාගන්නවා. ඔයාලට මතක ඇති මම හාල් ටික පෙඟෙන්න වතුර කප් 2ක් දාලා තිබ්බා. ඒ වතුර කප් 2යි මේ වතුර කප් 3යි එක සේරම වතුර කප් 5ක් දාලා තියෙනවා. දැන් හොඳට කලවම් කරගත්ත එකට ලුණු ටිකක් දාගන්නවා. දාලා හොඳට ඒකත් කලවම් කරගන්නවා. ඒ වගේම කොත්තමල්ලි කොළ ටිකකුත් දින්දා ගන්නවා. ප්‍රෙෂර් කුකර් එකේ පියනින් වහ ගන්නවා. වහලා ඉවර වෙලා විසිල් 3ක් වැදිනකම් මම මේක වහලා තියා ගන්නවා. ඔන්න විසිල් 3කට පස්සේ මම අපේ ප්‍රෙෂර් කුකර් එක ඕපන් කරන්න යන්නේ. ඔයාලට පේනවා ඇති දැන් හොඳට අපේ බිරියානි එක හැදිලා තියෙනවා. අපි දැන් මේක ප්ලේට් එකකට දාලා බලමු. If you like my Cooking with Nilu YouTube channel, subscribe, comment, like and share.